ලංකාවේ අඩුම මුලට ගත්ත වෙසල් එක මේක. බොහෝම අඩු මුදලට ගෙනත් දුන්නා. මං හිතන්නේ ඔයගොල්ලෝ මේ මට හිතා ගන්න බෑ මේ කොහොමද කරේ කියලා. බිඩ් කරලා ඉවරලා ඒගොල්ලෝ කිව්වා සර් තව ලක්ෂයක් අඩුවෙන් දෙන්නම් කියලා. ඇත්තටම ඉතින් වෙන තැන් වල එහෙම වෙන්නේ නෑ. නමුත් මට කියපු මුදලටත් වඩා තව ලක්ෂයක් ඒ වෙලාවේ බිඩ් කරලා අඩු වුණා. ඒ කියන මුදලට වඩා අනිවාර්යයෙන්ම කීයක් හරි අඩුවෙන් තමයි වාහනේ ඔයගොල්ලන්ගේ අතට පත් වෙන්නේ. ඔක්කොම වැඩවලට මං හිතන්නේ මං ගියේ මං හිතන්නේ මාස එකමාරක් විතර ගියේ. මට වෙහිකල් එක කොටේෂන් එකේදී මෙයාලා ප්‍රොමිස් කරපු ගානටම මට වෙහිකල් එක එළියට ගන්න හම්බුණා. විශ්වාසවන්තව මුදල් ගනුදෙනු වලට හැම දේම A to Z හැම දේම පැහැදිලි කරලා කිසිම මුදලක් වැඩි වෙන්නේ නැති වෙන්න හැම දේම මට ඇරේන්ජ් කරලා දුන්නා. අපි ඕන තරම් කම්පැනිස් දැකලා තියෙනවා. පේමන්ට් එක කරන් පස්සේ ආයේ කෝල් එහෙම අරන් පස්සේ යන්න ඕන. එහෙම නෑ. හැම වෙලාවකම ඕන රෑක ඕන විදිහට ප්‍රශ්න කතා කරගන්න පුළුවන්. ෆෝන් ආන්සර් කරන්න නැතුව ඉන්නේ නෑ. හැම වෙලේම අපිට අවශ්‍ය උත්තර හැම වෙලේම හොයලා දෙනවා. ඇත්තටම හොඳටම පැහැදිලි කරලා දුන්නා. ඉතින් මටයි අපේ පුතාටයි ඒ ගැන හොඳ පැහැදීමක් ඇති වුණා. සුහදශීලී සේවයයි හැමදේම විනිවිදභාවයකින් අපිට මුදල් ගෙවන අවස්ථාවල වුණත් කිසිම බයක් නැතුව මුදල් ගෙවන්න පුළුවන් විදිහට අවශ්‍ය තොරතුරු ලබා දීලා ඒ සහයෝගය ලබා දුන්නා. හැම කෝල් එකක්ම වගේ ආන්සර් කරා, ඕන වෙලාවක මැසේජ් වලට රිප්ලයි කරා. කියන්න දෙයක් නෑ, එයාලගේ සර්විස් එකයි ඒ පැකේජ් එකයි හොඳයි, සුපර්. ඉතින් ගොඩක් අගය කරනවා දුන්න සේවාව ගැන. හිතේ හැටියට විශ්වාසවන්තයෙන් ගන්න හොඳම කෙනා විදියට අර්බන් ඩ්‍රයිව් මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඇත්තටම ගොඩක් විශ්වාස කරන්න පුළුවන් ආයතනයක් අර්බන් ඩ්‍රයිව් කියන්නේ. ඉතින් හොඳ සුහදශීලී සේවයක් ඒගොල්ලෝ ලබා දෙනවා. ඉතින් මම මේගොල්ලන්ගේ ආයතනය තව කෙනෙකුටත් බය නැතුව රෙකමන්ඩ් කරනවා. ඇත්තටම සතුටුයි මේ ඒගොල්ලන්ගේ සර්විස් එක ගැන මං ගොඩක් සතුටු වෙනවා..